ආයුබෝවන් ගෙවෙන දවසේ උණුසුම පත්වබට කියන ITN ප්‍රවෘත්තිය සමගින් ඔබ හමුවන මම නිමේෂ චමත් සංකල්ප මම තාරිකා මිහිරංගනේ ප්‍රථම නවදාහනේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත ජනාධිපතිවරණය නොවැම්බර් 16 වනදා ආබාධිත රණවිරු ගැටලුවට කඩිනම් විසඳුම් නෙළුම් කුළුණේ ගනුදෙනු ගැන කෝප් කමිටුවෙන් විමර්ශනයක් අක්කරිපත්තු ඉඩමකින් හමු වූ ගිනි අවි සහ පුපුරන ද්‍රව්‍ය ගැන පුළුල් පරීක්ෂණ දේශීය ප්‍රවෘත්ති ජනාධිපතිවරණය කැඳවීම සඳහා වන අති විශේෂ ගැසට් පත්‍රය අද රාත්‍රියේ නිකුත් කිරීමට නියමිතයි. ඒ අනුව ජනාධිපතිවරණය නොවැම්බර් මාස 16 වනදා පැවැත්වීමට නියමිත අතර නාම යෝජනා බහර ගැනීම ඔක්තෝබර් මාස 7 වනදා ආරම්භ වීමට නියමිත බව මැතිවරණ කොමිෂන් සභාවේ ආරංචි මාර්ග පවසනවා. ජනාධිපතිවරණය සඳහා අප මුදල් තැන්පත් කිරීම හෙටින් ආරම්භ වන අතර ඔක්තෝබර් මාස 6 වනදා මධ්‍යහන 12 දක්වා එම මුදල් තැන්පත් කළ හැකි බවයි මැතිවරණ කොමිසම පවසන්නේ. වර්තමාන ගුරුවරයා ගුරු භූමිකාවට සුදුසු නිර්මාණශීලී බවකින් සහ මනා පෞරුෂයකින් යුතුව ගොඩනැගීමේ වැදගත්කම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පෙන්වා දුන්නා. ඒ කුරුණෑගල පැවති වයඹ පළාත උපාධිධාරී ගුරුපත්වීම් ප්‍රදාන උත්සවයට එක් වෙමින් වයඹ පළාතේ උපාධිධාරීන් 1400කට ගුරුපත්වීම් ප්‍රදානය කිරීමේ උත්සවය අද පෙරවරුවේ පැවැතුනේ කුරුණෑගල වෙලකිතර ක්‍රීඩාංගණයේදී. එදී සංකේතාත්මකව උපාධිධාරීන් සිය දෙනෙකු වෙත පත්වීම් ලිපි ප්‍රදානය කිරීමේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අතින් අනුතුරු පැවති උත්සව සභාවේ අමතු ජනාධිපතිතුමා පෙන්වා දුන්නේ මෙරට ගුරු සේවයේ නිරත 280,000ක් පමණ වන පිරිසෙන් 10%ක් ගුරු සේවයට නුසුදුසු බවට අධ්‍යාපන අමාත්‍යාංශය මගින් සිදු කළ නවතම පරීක්ෂණයකින් අනාවරණය වී ඇති බවයි. අපි ඉස්කෝලේ යන කාලේ නම් පන්තියේ ගුරුතුමා සහ ගුරුතුමිය තමයි අපෙන් ප්‍රශ්න ඇහුවේ. නමුත් අද අධි තාක්ෂණ ලෝකයක් එක්ක බිහිවි සිටින තාක්ෂණික දරුවා ගුරුවරයාගෙන් ප්‍රශ්න අහන. ඒ නිසා හෙට දවසේ පන්තියට යන ඔබ ඔබෙන් ප්‍රශ්න අහන දරුවාගේ අභියෝගයට ඔබ සූදානම් විය යුතු වෙනවා. ඒ ඉතා වැදගත් වෙනවා. අධ්‍යාපන අමාත්‍යාංශයේම සමීක්ෂණ කියනවා ගුරු සේවය කියලා ගත්තොත් ආචාර්ය මහාචාර්ය ඒ සියලු දෙනත් එක්ක ගුරු සේවයේ සිටින 280,000ක් වාගේ ප්‍රමාණයෙන් මේන් 10%ක් ගුරු වෘත්තියට නුසුදුසුයි කියලා වාර්තා කරනවා. ඇයි සහතිකේ හරි සුදුසුකම් හරි නමුත් ගුරු වෘත්තියේ ඒ ගුණාත්මක භාවයන් සහ අවශ්‍ය ප්‍රමිතිය නැතිකම. ඒ නිසා උගන්වන්න දන්නේ නැ ඔබ මා විශ්වාස කරනවා කිසි දිනක ඒ ගුඩේ නොවේ ඔබ ගුරු සේවයට සුදුසු කෙනෙක් බවටයි ඔබ පත්වන්නේ කියලායි මම විශ්වාස කරන්නේ. සාමාන්‍යයෙන් සැප්තැම්බර් මාසයේ නම් කරලා තියෙන්නේ සාහිත්‍ය මාසය කියලා. නමුත් ලබන පළවෙනිදා ඉඳලා මැතිවරණ නීති අනුව රක්ෂාවල් දෙන්න බැරි නිසා මේ මාසයේ රක්ෂා දෙන මාසයේ වඩත් පත් වෙලා තියෙනවා. අරලිය ගමන්දිරේ දහස් ගානකට දැන් උදේ රක්ෂාවල් දෙනවා. මේ දවස්වල අමාත්‍යංශවලත් එහෙමයි. ඒක නිසා සාහිත්‍ය මාසයේ රැකියා මාසයක් බවට පත් වෙලා තියෙනවා. මේ අතර වයඹ පළාත් ආණ්ඩුකාර කාර්යාලය සහිත නව කාර්යාල සංකීර්ණයට මුල්කල් තැබීමද ජනාධිපතිතුමා තිනිසුදු කෙරුණා. රැකියා බිහිකරන වැඩසටහන් අඛණ්ඩවම ක්‍රියාත්මක කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. රැකියා බිහිකිරීමේ ක්‍රියාවලිය සඳහා කෙටි මාර්ග අනුගමනය කළහොත් එන් රටේ ආර්ථිකයට බලපෑම් ඇතිවන බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දුන්නේ. අරලියගහ මන්දිරයේ පැවති උත්සවයකදී අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. බාහිර උපාධිධාරීන් 4200 දෙනෙකු සඳහා අභ්‍යාසලාභී පුහුණු නිලධාරී පත්වීම් ලිපි ප්‍රදානය කිරීමේ උත්සවය අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැතුණා. රැකියා අපේක්ෂිත සියලු දෙනාට ආදාය මාර්ග ඇති කරගත හැකි වැඩපිළිවෙලක් ඉදිරි වසර පහ තුළදී සකස් කරන බවද අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මෙහිදී ප්‍රකාශ කළා. අමාත්‍ය සාගල රත්නායක, රාජ්‍ය අමාත්‍ය අලි සහිර මෞලානා සේඩ් යන මහත්වරුන් ඇතුළු පිරිසක් මෙම උත්සවයට එක්ව සිටියා. මෙහිදී වැඩිදුරටත් අදහස් දැක්වූ අග්‍රාමාත්‍යවරයා හැම එක්කෙනාගේම හිතේ තියෙන අපේ අනාගතය මොකද්ද? අපිට හොඳ රැකියාවක් වුවමනයි, අපිට හොඳ ආදායම් මාර්ගයක් වුවමනයි, ස්වයං රැකියාවක් කරත්, රජයේ රැකියාවක් කරත්, පුද්ගලික රැකියාවක් කරත්, ඒ හැම එක්කෙනාට මේ බලාපොරොත්තුව තියෙන්නේ. එහෙනම් අපිට තියෙන්නේ රැකියා බිහිකරන වැඩසටහන් තවත් ශීඝ්‍රයෙන් ඉදිරියට ගෙනියන්න, ශක්තිමත් කරන්න. අන්න ඒකයි අපි ආරම්භ කරලා තියෙන්නේ. එහෙනම් මෙතෙන්ට එන්න ටිකක් කල් ගියා. ඒක මම පිළිගන්නවා. ඒ නිසා ඔබ හිත වේදනාවෙන් හිටියා. ඒත් අපිට ඒ ගමන කෙටි කළා යන්න බෑ.
ඒ ගමන කෙටි කරලා ගියා නම් පත්වීම් ලැබුවාට වේතන ගෙවන්න තිබෙන ශක්තියක් නැති වෙන්න පුළුවන්. අපිට තියෙන්නේ රැකියා බී කරන වැඩසටහන් තවත් ශීඝ්‍රයෙන් ඉදිරියට ගෙනියන්න. ශක්තිමත් කරන්න. අන්න ඒකයි අපි ආරම්භ කරලා තියෙන්නේ. දැන් අපි ඉදිරියට යන්නේ ඒ බලාපොරොත්තුව ඒ ශක්තිය ඇතුව. මේ මහපොළ මේ රටට අඳුන්වලා දෙනකොට ජේ.ආර්. ජවදර මැතිතුමාගේ පාලන කාලයේ ලලිත් ඇතුළත් මුදලි ඇමතිතුමා ඒ වෙලාවේ ලංකාවේ අධ්‍යාපන ඇමති රනිල් වික්‍රමසිංහ මැතිතුමා මට මතකයි රනිල් වික්‍රමසිංහ අධ්‍යාපන ඇමතිතුමා මොනතරම් කෘතවේදීත්වයකින් මේ ප්‍රශ්නේ දිහා එදා බැලුවද කියලා. දැන් එතුමාට තිබුණා ලලිත් ඇතුළත් මුදලි මහපොළ පටන් ගන්නකොට කියන්න ඒක මට අදාළ විෂයක් ඒක වෙළඳ ඇමති කරන්න එපා කියලා. එහෙම නෙමෙයි රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා කිව්වේ. කමක් නැහැ ලලිත්, ඔයාට මේ වැඩේ පුළුවන් නම් ඔයා කරන්න, මම මගේ සම්පූර්ණ සහයෝගය දෙනවා. එහෙම තමයි රටක ජාතික නායකයෝ හිතන විදිය. උද්ඝෝෂණයේ නිරත ආබාධිත රණවිරුවන්ට ජනාධිපති මන්දිරයට, ජනාධිපති ලේකම් කාර්යාලයට, අරලියගහ මන්දිරයට, අග්‍රාමාත්‍ය කාර්යාලයට හා ආරක්ෂක අමාත්‍යාංශයට ඇතුළුවීම වළකාලමින් අධිකරණ නියෝගයක් ලබා දී තිබෙනවා. පොලිසිය අධිකරණයෙන් කළ ඉල්ලීමකට අනුව කොටුව මහේස්ත්‍රාත් රංග දිසානායක මහතායි මෙම නියෝගය නිකුත් කළේ. සාමයේ කඩවන සුළු ආයුරින් කටයුතු කරන පුද්ගලයින් අධිකරණයට ඉදිරිපත් කළ යුතු බවටද මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. උද්ඝෝෂක කරුවන් සමග විශ්වවිද්‍යාල සිසුන් 2000ක් පමණ උද්ඝෝෂණයට සහභාගී වීමට ඉඩ ඇති බවත්, පොලිසිය සමග ගැටුමක් ඇතිකරගෙන ඔවුන්ගේ ගිනියාවි උදුරා ගැනීමේ සැලැස්මක් ඇති බවටත් පොලිසිය අධිකරණයට කරුණු වාර්තා කළා. රණවිරුවන් නීත්‍යානුකූල නොවන අයුරින් කොටුව දුම්රිය පොළ ඉදිරිපිට රැදී සිටින බවත්, ඔවුන් කලහකාරී ලෙස හැසිරෙමින් සිදු කිරීමට යන ක්‍රියාවන් හේතුවෙන් නැවතත් රට ජාත්‍යන්තරයේ හමුවේ අපකීර්තියට පත්වීමට ඉඩ ඇති බවත් පොලිසිය අධිකරණයට දැනුම් දුන්නා. පාර්ලිමේන්තු මන්ත්‍රී ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතාට එරෙහිව අල්ලස් කොමිසම කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ ගොනුකළ නඩුවක් විභාගයට ගැනීම වළක්වාලමින් කොළඹ මහාධිකරණයේ තහනම් නියෝගයක් නිකුත් කළා. පසුගිය කාලයේ සමුපකාර තොග වෙළඳ සංස්ථාවේ සේවකයින් 153 දෙනෙකු දේශපාලන කටයුතුවල යෙදවීමෙන් රජයට රුපියල් ලක්ෂ 400ක පාඩුවක් සිදු කර ඇති බවටයි ඒ මහතාට එරෙහිව චෝදනා එල වී ඇත්තේ. කොළඹ කින්ස්බරි හෝටලයට මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරයක් එල්ල කළ මොහොමඩ් අසාම් මොහොමඩ් මුබාරක් යන ත්‍රස්තවාදියාගේ සිරුරු කොටස් බොරැල්ල කනත්තේ බුහුමදානය කරන ලෙස කොටුව මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළා. ජාතික රෝහල් මෘත ශරීරාගාරයේ තබා ඇති එම ශරීර කොටස් බුහුමදානය කිරීම සඳහා තිබිරිකස්යාය ප්‍රාදේශීය ලේකම් වෙත මුදාහරණ ලෙසයි මහේස්ත්‍රාත්වරයා කොළඹ අධිකරණ වෛද්‍ය නිලධාරියාට නියෝග කළේ. කොටුව දුම්රිය පොළ අසල විරෝධතාවක නිරත වන ආබාධිත රණවිරුවන්ගේ ගැටළු නිරාකරණය කිරීමට අදාළ කැබිනට් පත්‍රිකාවක් යොමු කර ඇති බව යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක මේජර් ජෙනරාල් සුමිත් අතපත්තු මහතා පවසනවා. එළඹෙන සැසිවාරයේදී එම කරුණු සැලකිලි ගැනීම නියමිත අතර ඒ සම්බන්ධයෙන් විරෝධතාවෙන් රණවිරුවන් දැනුවත් කර ඇති බවයි ඒ මහතා ප්‍රකාශ කළේ. මෙම සත්‍යග්‍රහය ආරම්භ කරන අවස්ථාව වන විට එම ගෙවීම් කටයුතු කිරීම සඳහා අවශ්‍ය තාක්ෂණික ගැටලු නිරවුල් කර කාර්යාල පටිපාටිය සිදු කර එම වාර්තා සකස් කිරීමෙනි තිබුණේ. එම වාර්තා පසුගිය 16 වෙනිදා ගරු ආරක්ෂක ලේකම්තුමා විසින් ජනාධිපති ලේකම් හරහා ජනාධිපතිතුමා වෙත ඉදිරිපත් කරනු ලැබුවා. ජනාධිපතිතුමා මෙම වාර්තා අත්සන් කරලා දැනට කැබිනට් මණ්ඩලය වෙත යොමු කරලා තියෙනවා. මෙම කැබිනට් මණ්ඩලය මේ සඳහා සතියක කාලයක් ඉල්ලා තියෙනවා. ඒ අනුව ඊළඟ කැබිනට් රැස්වීමේදී මේ පිළිබඳව කටයුතු කරනු ඇති. මේ වන විට ගරු ආරක්ෂක ලේකම්තුමා, යුද හමුදා පතිතුමා මොවුන් හම්බෙලා මේ පිළිබඳ විස්තර දැනුවත් කරලා තියෙනවා. මේ වෙනකොට අවසාන අදියරේ මෙම කටයුතු සාර්ථකව සිදුවීමේ තියෙන නිසා ඔවුන්ට සාධාරණ කාලයක් දෙන්න කියලා අපි මෙම රණවිරුවන්ගෙන් ඉල්ලා සිටිනවා. සාමකාමීව මෙම සත්‍යග්‍රහය අත්හරින ලෙස මම ඔවුන්ගෙන් ඉල්ලා සිටිනවා. නෙළුම් කුළුණ ඉදිකිරීමේදී සිදු වූ බව කියන අක්‍රමිකතා සම්බන්ධයෙන් පූර්ණ විමර්ශනයක් සිදු කිරීමට කෝප් කමිටුව අද තීරණය කළා. මේ අනුව නෙළුම් කුළුණ ඉදිකිරීම සඳහා දායක වූ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව ඇතුළු අනිකුත් ආයතන කඩිනමින් කමිටුව හමුවට කැඳවීමටයි කෝප් කමිටු සභාපති සුනිල් හඳුන්නෙත්ති මහතා තීරණය කර ඇත්තේ.
අද මාධ්‍යවල පළවෙලා තිබුණා ඊයේ දිනේත් පාර්ලිමේන්තුවේ සාකච්ඡා වෙච්ච මේ නෙළුම්කුළුණ ඉදිකිරීම පිළිබඳව පාර්ලිමේන්තුවේ කෝප් කමිටුවට කැඳවන්න කියන යෝජනා කරලා තිබුණා සමහර මන්ත්‍රීතුමාලා. අපි ශ්‍රී ලංකා විදුලි සංදේශන නියාමන කොමිසම 2016 හයවෙනි මාසේ 23 වෙනිදා පාර්ලිමේන්තුවට කැඳවලා තියෙනවා පොදු ව්‍යාපාර කාර්ක සභාවට. ඊට පස්සේ 2019 අප්‍රේල් පළවෙනිදා ජාතික විගණන කාර්යාලයේ විගණකාධිපතිතුමා කොළඹ නෙළුම්කුළුණ ඉදිකිරීම පිළිබඳ විගණකාධිපති විශේෂ වාර්තාව හැටියට වාර්තාවක් සකස් කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා තියෙනවා. මේ වාර්තාවේ ඉතා පැහැදිලිව විෂයපතේ හැටියට ව්‍යාපෘතිය ඉදිකිරීමේ තාක්ෂණික පරීක්ෂාවන් හැර ව්‍යාපෘතිය ඉදිකිරීම සැලසුම් කිරීමේ සිට ඉදිකිරීමෙන් පසු එහි වාණිජකරණ ක්‍රියාවලිය දක්වා වූ ක්‍රියාවලීන් පරීක්ෂාවට ලක් කළා තියෙනවා. ඉතින් අවශ්‍ය නම් අපිට පුළුවන් මේ වාර්තාව පදනම් කරගෙන අපි මීට කලින් කැඳවපු අවස්ථාවේදී වියදම් කොන්ත්‍රාත් ලබා දීම ඒ කොන්ත්‍රාත් ලබා දුන් ආයතන පිළිබඳව සාකච්ඡා කරලා තියෙනවා. ආයි අපිට ඉතා ඉක්මනින් ඉදිරි දිනයකදී යොදා ගන්නත් පුළුවන් සාකච්ඡා කරන මොකද මේක මාතෘකාවක් වෙලා තියෙන නිසා. ඉතින් අපි මේ විගණන කාධිපතිතුමා ඉදිරිපත් කරු මේ වார்த்தාවත් සාකච්ඡා කරන්න අවස්ථාව යොදා ගන්න පුළුවන්. වෙළඳ නැව් සංශෝධන පනත් කෙටුම් පත පාර්ලිමේන්තුවේදී අද සම්මත කෙරුණා. මේ අතර පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් සුවබැලීමට පත්කළ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවේ කාලය තවත් මාසකින් දීර්ඝ කිරීමේ යෝජනාවද සම්මත කෙරුණා. බහලු ප්‍රතිනැවගත කරනකොට ඒ ධාරිතාවය අපිට නැති වුණොත් ඒ නෞකාවන් වෙනත් වරායන් බලාගෙන යනවා. අපේ තියෙන ඒ වැදගත් පිහිටීම අපි නැති කරගන්නවා. ඒක නිසා තමයි අපි නැගෙනහිර පර්යාන්තයේ වැඩ කටයුතු වේගවත් කරන්න කටයුතු කරගෙන යන්නේ. වරාය අධිකාරියට ගැඹුරු පර්යාන්තයක් නැහැ. ඒ නිසා මේ ඊළඟ පර්යාන්තය සංවර්ධනය කරද්දී වරාය අධිකාරියට වැඩිපුර බලයක් තිබිය යුතුයි කියන තැන ඉඳන් තමයි අපි වැඩ කටයුතු ආරම්භ කරේ. දැන් ඔය නැගෙනහිර පර්යාන්තය සංවර්ධනය කරන්න මීට 440ක් රජය තමයි මුදල් යෙදුවේ. නමුත් එහි කටයුතු කරා ක්‍රියාත්මක කරන්න නම් ඊළඟට දොඹකරහයි කරන්න ඕමනාවක් තිබුණා. නමුත් මේ ක්‍රියාවලිය අවුරුදු 3ක් තිස්සේ ප්‍රමාද වුණා. ප්‍රමාද වීම නිසා රජයට වෙච්ච විශාල පාඩුවක් තිබෙනවා. සබ් මේ දැන් මේ ප්‍රමාදය සහ ඒ වයකර ගැනීම සම්බන්ධයෙන් ඔබතුමාලා මොකද්ද ගන්නෙ? තාම පාඩුවක් සිදු වෙලා නැහැ. නමුත් අපි දැන් තීන්දුව తీරන අරගෙන ඉදිරියට ගියේ නැත්තම් තමයි මේ පාඩුව එන්නේ. ඒක තමයි අපි තීන්දුව తీරන අරගෙන මේ දැන් ඉදිරියට කටයුතු කරන්නේ. ශ්‍රී ලංකාව තමන්ගේ පිහිටීමේ වහසිය නිසි ලෙස යොදා නොගත් නිසා තමයි ශ්‍රී ලංකාව දෙපසින් විකල්ප නාවික කේන්ද්‍ර දෙකක් බිහි වෙන්නේ. අපේ වම් පැත්තේ තියෙනවා ඩුබායි, අපේ දකුණු පැත්තේ තියෙනවා සිංගප්පූරුව. ඒ නිසා 1974 දී අත්සන් ලැබූ මුහුදේදී ජීවිත ආරක්ෂාව පිළිබඳ ජාත්‍යන්තර සම්මුතියේ නව සංශෝධන බලාත්මක කිරීම මේ පනත් කෙටුම් පතේ ප්‍රධාන අරමුණක් බව පනත් කෙටුම් පත බැලුවම පේනවා. ඉතා වැදගත් කාරණා ගොඩක් මේකේ තියෙනවා. මේ සියල්ල හොඳයි. මේවා එකකටවත් අපි විරුද්ධ නැහැ. ආබාධිත රණවිරුවන්ගේ සත්‍යග්‍රහය සම්බන්ධයෙන් අදත් පාර්ලිමේන්තුවේදී අවධානය යොමු කෙරුණා. දවස් 8ක් ගිහිල්ලා අද උදේ 10 දින සා ගන්න උත්සාහ කළා කීප දෙනෙක්. බොහොම අමාරුවෙන් අපි එක නවත්තා ගත්තේ. එතකොට මුදල් අමාත්‍යාංශයට අද දවසේ සාකච්ඡාවක් කළා. ඔබතුමා හරි වඩකින වගකීම්ත්තේ ගිහිල්ලා ඒ ස්ටේෂන් එක ළඟට යන්න ගිහිල්ලා උත්තරයක් දෙන්න මිනිස්සුන්ට. මම ආරක්ෂක ඇමතිතුමා මාට දැනුවත් කරන්න ස්වාමීන් වහන්සේ. මේක මම කලින් උත්තර දුන්නා අනිත් එක යුද්ධය අවසන් වුණේ 2015 වෙනේ 2009. ඉතින් 9 ඉඳන් 15 දක්වා මොනවද කෙරුවේ? පසුගිය යුද්ධය ජයග්‍රහණය කරන්න කැපවෙච්ච රණවිරු 100කට ආසන්න සංඛ්‍යාවක් කොටුව දුම්රිය පොළ ඉදිරිපිට අතපය අහිමි වෙච්ච ආබාධිත රණවිරු ඉන්නවා. දැන් දවස් 9ක්. ඒ අයගේ විශ්‍රාම වැටුප දෙන්න යන්නේ අවුරුදු 30කටම මිලියන 600කටත් වඩා අඩු මුදලක්. ඇයි ඒක කරලා දෙන්නේ නැත්තේ? මෙතුමා කියන එක අපි පිළිගන්නවා. රණවිරුවන්ට උපරිම අන්දමෙන් අපි සහයෝගය දෙන්න ඕන. මේක සම්බන්ධයෙන් ගියේ කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා කරනවා. මුදල් මෙතුමා කිව්වා අධ්‍යයනය කරලා ඊළඟ සතියේ එන්නම් කියලා. මත්පැන් බලපත්‍ර නිකුත් කිරීමේ මාධ්‍ය ප්‍රචාර සම්බන්ධයෙන් අද දිනේදීත් පාර්ලිමේන්තුවේදී අදහස් පළ වුණා. රටේ ඇවිදිනකොට ජනතාව යම් යම් මත්පැන් ශාලා පෙන්වලා කියනවා මේ අහවල් මන්ත්‍රීතුමාගේ තැබෑරුම යනාදී වශයෙන් දේවල් කියනවා. මේ ආණ්ඩුවෙන් හෝ වෙන ආණ්ඩුවකින් හෝ තැබෑරුම් බලපත්‍ර ලබාගෙන ඉන්න මන්ත්‍රීවරුන්ගේ නාම ලේඛනයක් ප්‍රසිද්ධ කරන්න. මේක එච්චර හොඳ දෙයක් නෙවෙයි. පොදුවේම මන්ත්‍රීවරු 225ට මේක අගෞරවයක් වෙනවා. මන්ත්‍රීවරුන්ට අපහාස කරන්නේ මෙතුමා. කොලයිස්තු ඔබතුමා ඉදිරිපත් කරන්නකො. පත්‍ර කියවන්න බෑ නිකන් පත්‍රවල තියෙන ඔබතුම. නිකන් මේ බොරු. පොඩයි පොඩයි තමයි. උදේ පාන්දර ඇවිල්ලා බොරු ගහනවා අපහාස කරනවා. එක නමක් කියන්න ඔලයිස්තු. මෙතුමාට කරුණු තියෙනවා. CID එකට හරිය ලස්කොම තියෙන කැමිල්ල කරන්න බෑ. උදේ පාන්දර ටීවී එකට බෑන්න. දේශපාලන පරිගැණීමට ලක් වූ රාජ්‍ය සේවකයන්ට සහන සැලසීම සඳහා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කිරීමට කටයුතු කරන බව එක්සත් ජාතික පක්ෂයේ වෘත්තීය සමිති ලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී පාලිත රංගිබණ්ඩාර මහතා පවසනවා. සිරිකොත එක්සත් ජාතික පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකදී එම හතා මෙම අදහස් පළ කළා.
අගෝස්තු 6 වෙනිදා දේපල සහ ශාරීරික පීඩාවලට ලක්වෙච්ච ඒ වගේම මරණයට පත්වෙච්ච පුද්ගලයන්ගේ පවුල්වල සමාජිකයන්ට වන්දි ගෙවීම සිදු කරා. එදින අපි පුද්ගලයන් 600කට වන්දි ලබා දීම අරලේගහ මන්දිරයේදී සිදු කරා. ඒ වගේම අපි දැන් දෙවනි වටය නිවැරදි කරන ලද ලිපි ගොනුත් එක්කලා පරීක්ෂා කරලා දෙවනි වටේ වන්දි ගෙවීමත් අපි සිදු කරනවා. ඒක හෙට දවස් හවස 3ට අරලේගහ මන්දිරයේදී ඒ වන්දි ලබා දීම සූදානම් කරලා තියෙනවා. පුද්ගලයන් 500කට වන්දි ලබා දීම සඳහා පියවර ගන්නවා. 1100කට හෙට හවස් වෙනකොට වන්දි ගෙවලා අවසන් වෙනවා. තවත් කණ්ඩායමක් ඉන්නවා. ඒ කණ්ඩායමටත් ලිපි ගණුවල යම් යම් අඩුපාඩු තියෙනවා. ඒ අනුව අපි මේ ලිපි ගණුවල තියෙන අඩුපාඩු රාජ්‍ය නිලධාරීන්ගේ වේතු කාර්යභාරයන් ටික නිසියාකාරව සිදු කිරීමේ මෙහෙයුම දැන් ආරම්භ කරලා තියෙනවා. නිරවුල් ලිපි ගණු සියල්ලටම ඉදිරි කාල පරිච්ඡේදයේදී 3 වෙනි වටයේදී වන්දිය ලබා දීම සඳහා පියවර ගන්නවා. පසුගිය කාල පරිච්ඡේදයේදී දිගින් දිගට දේශපාලන පරිගැනීම් සිදු වෙනකොට රටේ පුරවැසියන් විශාල ප්‍රමාණයක් ඇවිල්ලා පැමිණිලි කරලා තියෙනවා. අදාළ රාජ්‍ය ආයතන වලින් මේ ගොනු වලට කුමක් කළාද කියලා සමහර ඒවා අපට සොයා ගන්නට බැරි වෙලා තියෙනවා. ඒ නිසා අපේ පීඩනයටපත් වෙච්ච සමහර උදුවේට අගතිය සිද්ධ වෙලා තියෙනවා. ඉදිරි සති අඟහරුවාදා කැබිනට් මණ්ඩලයේදී අගතියටපත් වෙලා පැමිණිලි කරලා ඒ පැමිණිල්ල සම්බන්ධව සාධනීය පියවරක් අරගෙන නැති පැමිණිල්ල අස්ථානගත වී තිබේ නම් අන්න ඒ උදවියට නැවත පැමිණිලි කිරීම සඳහා නිශ්චිත කාල පරිච්ඡේදයක් ලබා දීමට නීත්‍යානුකූල බලය ලබාගෙන කටයුතු කිරීමට පියවර ගන්නවා. අක්කරේපත්තුව පාලමුණිය ප්‍රදේශයේ ඉඩමක වළදමා තිබූ T56 ගිනි අවියක් ඇතුළු පුපුරන ද්‍රව්‍ය කිහිපයක් සුවා ගැනීමට අම්පාර පොලිස් කොට්ටාස නිලධාරියන්ට හැකියාව ලැබුණා. රාජ්‍ය බුද්ධි සේවය නිධාන ලැබුණු තොරතුරක් මතයි මේවා සොයා ගැනුණේ. කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා මෙම සිද්ධිය සම්බන්ධයෙන් කරුණු පැහැදිලි කළා. මේ සොයාගත් භාණ්ඩ අතර T56 ගිනි අවි එකක්, එම මැගසින් එකක්, සජීව පතුරම් 23ක්, ඩෙටනේටර් 7ක්, ජෙලටනයිට් කූරු 4ක්, වයර් රෝල් 2ක්, ඒ වගේම ඔරලෝසු 2ක්, යූරියා, ඇමෝනියා යම් ප්‍රමාණයක් සහ තවත් පුපුරන ද්‍රව්‍ය බවට සැකකරන ද්‍රව්‍ය යම් ප්‍රමාණයක්, ඒ වගේම කුඩා යකඩ බෝල තොගයක්, බැටරි 4ක් සහ ස්විච් 2ක් මෙලෙස සොයා ගැනීමට හැකියාව ලැබුණා. ඒ වගේම මේ සොයාගෙන තිබෙන පුපුරන ද්‍රව්‍ය සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන අම්පාර පොලිසිය විසින් සිදු කරනවා. ඒ වගේම මේ පුපුරන ද්‍රව්‍ය විශේෂඥවරුන් වෙත යොමු කිරීමටත් ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. මින්නේරිය ජයන්තිපුර තඹලලව ප්‍රදේශයේ නිමසක් පිටුපස සංගවා තිබේදී මෙම T56 ගිනි අවිය සහ යුද උපකරණ කිහිපය සොයාගෙන තිබෙන්නේ. මින්නේරිය පොලිසියට ලැබුණු තොරතුරකට අනුව කළ පරීක්ෂාවකදී මේවා සොයාගෙනුණා. යුද උපකරණ බහලන උරයක්, කඩු 3ක් ඇතුළු උපකරණද මෙහි සංගවා තිබූ බව පොලිසිය ප්‍රකාශ කළා. LPTA ප්‍රාදේශීය සභා මැතිවරණය සාමකාමීව පැවැත්වීමට අවශ්‍ය සියලු පියවර පේමන විට ගෙන ඇති බව ගාල්ල දිස්ත්‍රික් ලේකම් සෝමරත්න විධානපතරණ මහතා පවසනවා. මැතිවරණය සම්බන්ධයෙන් රාජ්‍ය නිලධාරීන් දැනුවත් කිරීමේ අරමුණින් LPTA ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකින් අනතුරුව ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. පොලිස් දින මැතිවරණ පැවැත්වීම සඳහා සියලු කටයුතු තැනට සූදානම් කරලා තියෙනවා. ඡන්ද මධ්‍යස්ථාන සියලු සූදානම් කාර්ය මණ්ඩලය පත් කිරීම අවසන් කරලා තියෙනවා. ඒ වගේම අරවාහන පාසුකම් සැපයීම සඳහා අවශ්‍ය වාහන අපේ සංගණනය කළ ඒවා සියලු දේවල් සූදානම් කරලා ආරක්ෂක අංශ දැනුවත් කරලා ඔවුන්ගේ රාජකාරී පිළිබඳව අපේ අවබෝධයක් ලබා දීලා තියෙනවා. නියෝජ්‍ය පොලිස් පැතුමා මාර්ගෙන් දිස්ත්‍රික්කයේ සඳහාම ක්‍රියාත්මක වන විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළකුත් දැනට සකස් කරලා තියෙනවා. රටේ පවතින සාමාන්‍ය නීතියත් මැතිවරණ නීතියත් ආරක්ෂා කරමින් ඉතාමත්ම සාමකාමී පැතිවරණය පැවැත්වීම සඳහා අපි ඔවුන්ගේ සහයෝගය ඉල්ලා සිටියා. දැනට සියලු කටයුතු සංවිධානය කළ අවසානයි මැතිවරණ පැවැත්වීම සඳහා. ජනපති, අගමැති, විපක්ෂ නායක ඇතුළු සියලු දෙනා එක් වී විධායක ජනාධිපති ක්‍රමය වෙනස් කිරීමට ක්‍රියා කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් රත්නායක මහතා පවසනවා. ITN තීරණය වටතන සමග එක් වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. අර නෙළුම් කුරුණ කියලා හිතන් හිතුවට ඒක මහා මේ හොර ගුහාවක් වගේ ජනාධිපතිතුමා මේ කියපු විදිහට. ඒ වගේ අර නෙළුම් රට මැද්දේ තියෙන ලොකුම කුළුණ මතක් කරනකොට කෝටි 200ක් හොරකම් කරපුලා හදපු එකක් නේද කියලා හිතනවා වගේ පරවටපු එකක් කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. අපි මේ ජනාධිපති විදාක ජනාධිපති ධූරය රටට අහිත කරන නිසා අපි ඒට විරුද්ධ වුණා. අප එයට සම්මත කරගන්න මෙතුමා මේ කියන ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයට සම්බන්ධ වුණා. ඉතින් අපි අදත් කියන්නේ අපි ඉතාමත්ම ශක්තිමත් මැතිවරණ ව්‍යාපාරක ඉදිරියලා ඉන්නවා. ජාතික ජන බලවේගය හැටියට දේශපාලන කුරුමානන් ලෙස නෙමෙයි
කැබිනට් මණ්ඩලයේ කැබිනට් තීන්දුවක් අරගෙන ජනාධිපතිවරයා රටට ප්‍රකාශ කරලා විපක්ෂ නායක මොකද ඔහු පැහැදිලිව කියලා තිබුණා ජනාධිපති ධූරය අවශ්‍ය කන්නේ තමයි ගංගායි කියලා. ඒත් එහෙම ඔවුන් ලෑස්ති නම් විසවින සංශෝධන ඉදිරිපත් කිරීම වගකීමෙන් ජයපේට ඒ පෞද්ගලික මන්ත්‍රී යෝජනාවක් ලෙස අපි ගෙනාවේ. අපි ලෑස්ති ඒ ඉදිරිපත් කරන්න. හැබැයි ජනාධිපති අගමැති විපක්ෂ නායක කියන නායකයන් රටට සාතිකයක් දිය යුතු ඔවුන් මේක අවශ්‍ය කන්නේ තමයි. මොකද දැන් තියෙන්නේ ගංග මැද්දේ. පැහැදිලිවම මේක අවශ්‍ය කිරීම අපි හිතනවා දැන් රටට අවශ්‍ය අතුරුදා නුවන් ගැන කතා කිරීමට ජිනීවා ගිය මහින්ද රාජපක්ෂ මහතා අගමැති හෝ ජනාධිපති වීමෙන් පසු ඒ සියල්ල අමතක කළ බව අතුරුදා නුවන්ගේ එකමුතුව සඳහන් කරනවා. අද පැවති මාධ්‍ය හමුවකදී මේ බව අවතහරණය කෙරුණේ. අපි අවුරුදු 30ක් මහන්සි වෙලා තමයි ජිනීවාවල එකඟතාවයක් ගත්තේ මේ අතුරුදහන් වීමට සාධාරණය කරන්න. ඒ සාධාරණය කියලා කියන්නේ සත්‍ය ප්‍රකාශ කරන එක, සිදුුනේ මොකක්ද කියලා, අපරාධයක් වුණා නම් යුක්තිය ඉෂ්ට කරන එක, තුන්වෙනි එක ඒ අසාධාරණයට ලක් වෙච්ච අයට ඒ අය විඳපු වද වේදනාව නිසා සියලුම කටයුතු සලකලා බලලා සාධාරණ වන්දියක් ගෙවන එක අවසාන වශයෙන් වැදගත්ම තීරණය තමයි ලංකාවේ නැවත මේක සිදුවෙන්න ඉඩ දෙන්නේ නැහැ කියන එක. ඒ මොකද මහින්ද රාජපක්ෂ එක මොහොතක අපේ නායකයා වෙනවා 89 අතුරුදහන් නුවන් වෙනුවෙන් ජීවිතේ පූජා කරන්න හිතාගෙන පාට බහිනවා, අපි වෙනුවෙන් ජිනීවා යනවා, අපි වෙනුවෙන් කොළඹ ඉඳලා කතරගමට දවස් 19ක් පයින් යනවා, තරුණ ජීවිත බේරන්න කටයුතු කරන්න ඕනයි කියලා කෑකෝ ගහ මිනිස්සයා අගමැති වෙලා ජනාධිපති වුණාට පස්සේ මේ එකදු අතුරුදහන් වීමක් ගැන හොයලා බැලුවේ නැහැ. සත පහක අබමල් රේණුවක උදව්වක් අපිට කළේ නැහැ. මේ අම්මලා ගැන වචනයක් කතා කළෙත් නැහැ, වෙන කිසිදු ආකාරයක උදව්වක් කළෙත් නැහැ. අතුරුදන් වූ කිහිප දෙනෙකුගේ මව්වරුන්ද මෙහිදී අදහස් දක්වුවා. මගේ පවුල මගේ මහත්තයා නැහැ, එකම අයියා නැහැ, මගේ මහත්තයාගේ මල්ලි නැහැ. මුත් ඒ කාල සීමා තුළ මට හිටියා පොඩි දරුව 3 දෙනෙක්. අධ්‍යාපනය හොඳට ලබන්න පුළුවන් වුණත් අධ්‍යාපනය දෙන්න අපිට පුළුවන් කමක් තිබුණ නැහැ. මේගොල්ලෝ අතුරුදහන් වුණාට පස්සේ මේ රජය ආවට පස්සේ යම්කිසි බලාපොරොත්තුවක් දුන්නේ. ඒ බලාපොරොත්තුව අනුව අපිට යම්කිසි දෙයක් ගිහින් කතා කරන්න පුළුවන් තැනක් ලැබිලා තියෙනවා. චන්ද්‍රිකා මැඩම්ගේ කාල සීමාව තුළ සොච්චම් මුදලක් ලැබුණත් ඇත්තටම කියලා අපිට ගන්න පුළුවන් දෙයක් නැහැ. මේ කාල සීමාවේ තමයි අපිට මෙහෙමවත් යමක් කරගන්න පුළුවන් කියලා යම් කිසි බලාපොරොත්තුවක් දුන්නේ. අපි වගේ අයට මේ වගේ දෙයක් සිද්ධ නොවෙන්න කටයුතු කරන්න, අපේ දරුවන් වගේ දරුවන්ට අනාථ නොවෙන්න කටයුතු කරන්න කියලා තමයි මම ඉල්ලීම් කරන්නේ. අපි හැමෝටම ජීවත් වීමේ අයිතියක් තියෙනවා. ඒ අයිතිය ලබා දෙන්න කියලා තමයි මම අවසාන වශයෙන් ඉල්ලන්නේ. යුක්තිය සාධාරණේ ඉෂ්ට කරනවා කියලා පොරොන්දු වෙලා තියෙන මේ රජය තාම අපිට ඒක ඇත්තටම වචනේ විතරක් වෙලා තියෙන සීමා වෙලා අපි බලාපොරොත්තු වෙනවා දැන් මේ වසර ගෙවෙන්නේ ඉස්සෙල්ලා අපිට මොනවා හරි කරයි කියලා. දැන් ව්‍යාපාරික ප්‍රවෘත්ති. උපාධි ප්‍රදාහණය කළ හැකි රාජ්‍ය නොවන ආයතනයක් ලෙස ඉසොෆ්ට් මෙට්‍රෝ කැම්පස් ආයතනය උසස් අධ්‍යාපන අමාත්‍යංශයේ නිර්දේශයට ලක් වුණා. මේ සම්බන්ධයෙන් දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් ඉසොෆ්ට් ප්‍රධාන කාර්යාලයේදී පැවැත්තුණා. එහි සමූහ කළමනාකරණ අධ්‍යක්ෂ ආචාර්ය දයන් රාජපක්ෂ, ප්‍රධාන විධායක නිලධාරී ආචාර්ය නිශාන් සම්බුකුට්ටි ආරච්චි යන මහතුරුන් මීට එක්ව සිටියා. ඉදිරියේදී උපාධි පාඨමාලා රසක් හඳුන්වා දීමට කටයුතු කරන බවද මෙහිදී සඳහන් කෙරුණා. 2000 වසරේදී ආරම්භ කළ ඉසොෆ්ට් මෙට්‍රෝ කැම්පස් ආයතනය ජාත්‍යන්තර අධ්‍යාපන ආයතන හා එක්ව මේ වන විට උසස් අධ්‍යාපන පාඨමාලා රසක් පවත්වාගෙන යනු ලබනවා. දෙවන වරටත් සංවිධානය කරන මූවින් පික් වෙඩින් ෆෙයා ප්‍රදර්ශනය ලබන 28 සහ 29 යන දිනවලදී කොළඹ මූවින් පික් හෝටලයේදී පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. සීරියස්ලි ඉන්ටිමේට් යන තේමාව ඔස්සේ මෙවර ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ. විවාහ මංගල ශාලාවන් විශේෂ මිලගන්න යටතේ වෙන් කිරීමේ හැකියාව ඇතුළු ආකර්ෂණීය දීමනා රසක් පිරිනැමීමට මෙහිදී කටයුතු කරනවා. මංගල සේවා සැපයීම් ක්ෂේත්‍රයේ ප්‍රමුඛතම ආයතන 28ක දායකත්වෙනුයි මෙවර ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ. 2020 ලෝක මානව සම්පත් සමුළුව ලබන වසරේ ජූලි මාස 6 වනදා සිට 8 වනදා දක්වා කොළඹ බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. ශ්‍රී ලංකා වරලත් පිරිස් කළමනාකරණ ආයතනය, ආසියා පැසිෆික් මානව සම්පත් කළමනාකරණ සම්මේලනය සහ පිරිස් කළමනාකරණ සංවිධානවල ගෝලීය එකමුතුව හා එක්වයි මෙය සංවිධානය කරන්නේ. දේශීය සහ ජාත්‍යන්තර මානව සම්පත් වෘත්තීය වේදීන් සහ ව්‍යාපාර නායකයන් 1000කට අධික පිරිසක් මීට එක්වීමට නියමිතයි. විද්වත් මණ්ඩල සාකච්ඡා, තාක්ෂණ සැසි, ප්‍රදර්ශන ආදී අංග රැසකින් යුතුව මෙම සමුළුව පැවැත්වීමට කටයුතු කරනවා.
ශ්‍රී ලංකාවේ රෙදිපිලි විලාසිතා ක්ෂේත්‍රයේ දැවැන්තයේ කුමන කලම්බු ටෙක්ස්ටයිල්ස් සිය අභිමානවත් 25 වන වසර කොළඹදී සමරුවා. අගණ්ඩ වසර 25ක කාලයක් ක්ෂේත්‍රයේ ඉහළින් වැජඹීමට අතීත දුන් සහෝදර ව්‍යාපාරික ප්‍රජාවට ප්‍රණාමය පුද කිරීමට මෙහිදී කටයුතු කෙරුණා. 1994 වසරේදී කුඩා ව්‍යාපාරයක් ලෙස ආරම්භ කළ කලම්බු ටෙක්ස්ටයිල්ස් මේ වන විට දැවැන්ත ව්‍යාපාරයක්ව පාරිභෝගිකයන් සඳහා මහඟු සේවයක් ඉටු කරනවා. ඒ පෙරි ඇලන්, ඩෙන්සෝ, ඇල්ෆීර් යන සන්නාම යටතේ පෙරි ඇලන් කමිස නිෂ්පාදන යොදාගැනීමේ විලාසිතා දැක්මක්ද මීට එක් කර තිබුණා. NDB බැංකුවට වසර 40ක් පිරීම නිමිත්තෙන් කොළඹ ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ කොටස් වෙළඳපොළ සීනුනාද කිරීම සුබ මොහොතින් සිදු කෙරුණා. ඒ NDB බැංකුවේ සභාපති කාවුන් රත්නායක මහතාගේ ප්‍රධානත්වයෙන් NDB බැංකුවේ ඉහළ නිලධාරීන් පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. එසමගින් ITN රාත්‍රිය 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk